Hi everyone, this is Tasha. Welcome back to my YouTube channel. Adha video ekke mama penna anne api shopping giyapu vlog ekak me ekattarama sudden plan ekak ekka paattama yamu kiyala hituwa. Itin me yana gaman inne. Hamadama api denna vitarak taniyama yana ekke adu walawat ekkan yamu kiyala hituwa. අපි දෙන්න දැන් මේ ඉන්නේ ටවුන් හෝල් එකට කිට්ටුව මම දන්නේ නැහැ මෙතනට හරියටම මොකක්ද කියන්නේ කියලා කොහොම හරි නෙළුම් පොකුණ ළඟ. ඉතින් මේ පැත්තෙන් තමයි අපි යන්නම් කියලා තීරණය කළේ. අපි යන්නේ කොළු පිටියට. මම හැමදාම වගේ යන මම ගොඩක් මාස කරන ඇඳුම් තියෙන තැනකට තමයි අපි යන්නේ. Then අපි ඇවිල්ලා ඉන්නේ කොළු පිටියට මේ ලිබර්ටි එක ඉස්සරහා තාම අපි ඉන්නේ ඩුප්ලිකේෂන් රෝඩ් එකේ අපි ගෝල් රෝඩ් එක පැත්තට තමයි යන්න ඕනේ ආවා මෙච්චර කාලයක් ගෙවාගෙන අපි ආවේ මෙතනට සාමාන්‍යයෙන් මට ඇඳුම් ගන්න ඕන අනිවාර්යයෙන්ම මම එන තැනක් තමයි මෙතන අපි ඇවිල්ලා ඉන්නේ කොළු පිටිය කෙලිෆෙල්ඩ් එකට. මෙතන මම රෙගියුලර් කස්ටමර් කෙනෙක්. මම ඒන්ජල් මෙම්බර් කෙනෙක්. ඉතින් මට මෙතන ඉන්න ස්ටාෆ් එක හරිම හොරුයි. මේගොල්ලෝ මම දැක්කහම අඳුරන තරමට කට්ටිය යාළුවයි. Hey, what are you looking at? The baby is very nice. Shall we go there? Do we have time? අපිට ඇහුවට වෙලාව නම් තිබුණේ නැහැ බීච් එක ගාවට යන්න. ඉතින් රෑවෙන්න කලින් ගෙදර යන්න ඕන නිසා ඉක්මනට ෂොපින් කරලා යමු කියලා තමයි හිතුවේ. අපි මුලින්ම ආවේ මෙන්ස් කලෙක්ෂන් එක තියෙන තැනට අයියට ෂර්ට්ස් වගේක් තිබ්බ පික් කරගන්න. ඉතින් ඒ ටික ගන්න තමයි මුලින්ම ආවේ. So this is me showing you guys my outfit of the day. I felt so cute and pretty. Shirts හතරක් තිබුණා අපිට පික් කරගන්න. ඒගොල්ලෝ අපිට අවශ්‍ය size එක හොයලා දෙනකන් එහෙටයි මෙහෙටයි කැරකි කැරකි මම ඉතින් වීඩියෝ කළා. මේ තියෙන white color shirt එකට මම ගොඩක් ආසු වුණා. මේකෙම black color එකක් තිබුණා. As I remember it was 8400. මෙතන සාමාන්‍යයෙන් සෑහෙන හොඳ shirts තියෙනවා. චුට්ටක් expensive. ඒත් ඔයාලා කාට හරි gift එකක් දෙන්න හිතාගෙන ඉන්නවා නම් නැත්නම් මොන හරි party එකක් තියෙනවා නම් event එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මෙතනින් ගොඩක් හොඳ shirts ගන්න පුළුවන්කමක් තියෙනවා. ලස්සන color range එකක් තියෙනවා. Pastel colors වල ඉඳලා හැමදේම මෙතන තියෙනවා. T-shirts උනත් තියෙනවා. ඔයාලට එහෙම අවශ්‍යයි නම් ඒගොල්ලන්ගේ මේ gift box එකක් එක්කම ගන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍යයෙන් මේකලගේ shirts පටන් ගන්නෙ 6400 වගේ ඉඳලා උඩට තමයි මේකලගේ shirts තියෙන්නේ. ඉතින් අයියා එකක් දෙකක් try කරනවා. මම හොරෙන් වගේ වීඩියෝ කළා. එයා හරිම කැමරා shy. ඉතින් ගන්න පුළුවන් වෙච්ච ටික මම මෙතනට insert කරන්නම්. මේ shirt එක මම ගොඩක් ආස වුණා. මේක 6990ක් තමයි ගාන තිබුණේ. ඉතින් මම හිතන්නේ මේ price එකට හොඳ quality එකක් මේ shirts වල තිබුණා. Black size. Black එකේ size එක නෑ කියලා බබා කියන්නේ. මුලින්ම මම හැංගර් එකේ දැක්කහම මේ shirt එක නම් පොඩක්වත් කැමති වුණේ නැහැ. But අයියා ඇඳලා පස්සේ ආට එක ගොඩක් ලස්සනට තිබ්බා. So ඒක නිසා අපි ඒකත් ගත්තා. And this one මේක black එකක් පොඩක් material එක ටිකක් ගොරෝසුයි. හැබැයි quality එක නම් හොඳටම තිබුණා. මේ ෂර්ට් එක 8400ක් තමයි උනේ. කලින් ඇඳපු ෂර්ට් එක ඒක 9400ක් තමයි උනේ. ඊළඟට අපි යන්නේ මගේ ඇඳුම් තෝරන්න. ඔහොමම ඉන්න බලාගෙන මම try කරලා ඔයාලට පෙන්නනවා. සෑහෙන්න දකින දකින හැමදේම මම අතට අරගත්තා. ඒ උනට try කරේ කිහිපයි. They don't have sizes. That's really nice. මම කලින් දාපු videos වල ඔයගොල්ලෝ කියලා තිබුණා ඇඳුමත් එක්ක ඇඳුමේ price එක දාන්න පුළුවන් නම් හොඳයි කියලා. ඉතින් ඒක නිසා තමයි මම මෙතන ගත්ත ඇඳුම වල prices ටික ආලට කිව්වේ.
මෙතන පල්ලෙහා වෙනම කලෙක්ෂන් එකක් තියෙනවා, ලිනන් කලෙක්ෂන් එකක් ලේඩීස්ලට. එතනින් ඔයාලට අවශ්‍යයි නම්, ඒ ලිනන් ෆෑන් කෙනෙක් නම් ඔයාලට එතනින් චූස් කරලා ගන්නත් පුළුවන්කම තියෙනවා. මම සාමාන්‍යයෙන් වැඩිපුරම අඳින්නේ ඩෙනිම්ස්. ඉතින් මට පොඩි ආසාවක් ආවා වෙන කලයකට ඩෙනිම් එකක් පොඩ්ඩක් අරගෙන ඇඳලා බලන්න හොඳයිද කියලා. මේ කලයකට මං ආස වුණා, ඒක නිසා අපි ඒක ට්‍රයි කරලා බලමු කියලා හිතුවා. මේ ටොප් එක මම ගොඩක් ඔළුවේ තියාගෙනම හිටපු එකක් ගන්නවම කියලා. මේකේ කලර්ස් මං හිතන්නේ දෙකක් තිබුණා, වයිට් එක නම් අවුට් ඔෆ් ස්ටොක්, බට් මේ කලර් එක ගොඩක් ලස්සනයි මේ පෑන්ට් එකත් එක්ක. එක හරියටම මගේ සයිස් එක හොඳටම ෆිට් වුණා. පෑන්ට් එක වුණේ 6,990, ඕල්මෝස්ට් 7,000. ඔයාලට මගේ හිනාවෙන්ම පේනවා ඇති මම මේ අඳුමට ගොඩක් කැමතියි කියලා. ඉතින් මම මේ කිට් එක ගත්තා. ටොප් එක වුණේ 3,190. මේ ටොප් එකේ මටීරියල් එක ගැන කියනවා නම්, මේක රිප්ඩ් මටීරියල් එකක්. මේකේ බෝනින් කරලා වගේ පෙනුනට බෝනින් කරලා නැහැ, හරිම පහසුවේ ඇඳගෙන ඉන්න. හරිම ලස්සනයි ඇන් කලර් එක මගේ ස්කින් ටෝන් එකට ගොඩක් මැච් වෙනවා කියලා හිතුණා. ඒක නිසා අපි මේ කිට් එක ගත්තා. තව පොඩි දෙයක් ඔයාලට කියන්න ඕනේ. මේ වීඩියෝස් බලලා මගේ වීඩියෝස් වලට කමෙන්ට්ස් කරන ඔයාලා හැමෝටම මම ගොඩක් ආදරෙයි. ඒ වගේම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ ටොප් එක මම ඊට පස්සේ ට්‍රයි කරපු එක, මේක තමයි මගේ සයිස් එක නෑ කියලා මම මූණ බැරි කරගෙන හිටියේ. මේක UK 4 එකක්, ඒ කියන්නේ තියෙන පොඩිම සයිස් එක. ඒ වුණාට මේ ටොප් එක බැගි ස්ටයිල් එකේ ටොප් එකක් නිසා ඒක මං ඇඳහම මට ඒක ෆිට් වුණා. පිටිපස්ස මිරර් එකෙන් මට මාවම පේනකොට මං චුට්ටක් කන්ෆියුස් වුණා. ඒකයි මට හිනා ගියේ. මේ ටොප් එකේ මෙතන තියෙන වර්ක් එකට මං ගොඩාක් ආසයි. ඒකෙන් තමයි මේ ටොප් එකට තියෙන එලගන්ට් ලුක් එක ඇවිල්ලා තියෙන්නේ කියලා මට හිතුණා. අනිත් එක මං ගත්ත පෑන්ට් එකට මේ ටොප් එකත් හොඳට මැච් වුණා. මම සාමාන්‍යයෙන් ඇඳුම් ගන්න යද්දී තව කවුරු හරි එක්ක තමයි යන්නේ. මම සෑහෙන්න ඉන්ඩිසයිසිව්නේ. ඉතින් එක දෙයක් තෝරලා මේක තමයි මට ඕනේ කියලා ගන්න මට හරිම අමාරුයි කෙනෙක්ගේ ඔපිනියන් එකක් නැතුව. මේක ඇඳලා එළියට ගියපු ගමන් අයියා මට කිව්වේ "You look like a toffee" කියලා. ටොප් එකේ ප්‍රයිස් එක වුණේ 3,950. මේකෙම ලයිට් බ්ලූ කලයකකුත් තිබුණා, ඒකත් මම ෆිටෝන් රූම් එකට අරන් ආවා. ඔයාලට ඒකත් මම පෙන්නන්නම්. මේ තියෙන්නේ මම කලින් ඇඳපු ටොප් එකේම ලයිට් බ්ලූ ටොප් එක. මේකත් සේම් ප්‍රයිස්, බට් මම මේක ෆිටෝන් කරේ නැහැ. මේ තියෙන්නේ පෑන්ස් දෙකක් මං අරගෙන ආවා, එකම පෑන්ට් එකේ කලර්ස් දෙකක්, බට් මම මේකත් ෆිටෝන් කරේ නැහැ. මම කලින් ඇඳපු පෑන්ට් එකට ආස වෙලා ඒක ගන්නවා කියලා ඩිසයිඩ් කරපු නිසා. මේක 5,800ක් තමයි වුණේ. ගොඩ කාලෙකට පස්සේ හිත පිරෙන්න ඇඳුම් ගත්තේ අද. ඉතින් හරිම සතුටින් තමයි මම ගෙදර යන්න පිටත් වුණේ. තවම channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ Instagram, TikTok වල මාව follow කරන්නත් අමතක කරන්න එපා. මම links ඔක්කොම description box එකේ දාලා තියන්න. ඔය ඔල්රෙඩි මගේ channel එක subscribe කරලා නම් ඉන්නේ, thank you so much for subscribing to my channel and watching all of my videos. Package secured. මේක තමයි තවත් ලස්සන දවසක අවසානය. වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවා නම් thank you so much. channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා notification bell එක click කරලා notify කරලා තියාගන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙමත් දවසක හම්බ වෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. Bye.